සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් මගේ යාලෝ සියලු දෙනාම ඔයාලා මේ එකතුලා එන්නේ ශ්‍රී නෙට්වර්ක් YouTube channel එකකින් ගෙන අලුත් වීඩියෝ එකක් එක්ක. ඔන්නලුනි වලට අදගෙනාවේ ඔයාලගේ WhatsApp එක හදාගන්න යනකොට ඔයාට OTP කෝඩ් එක එන්නේ නැත්තම් මම වීඩියෝ ගොඩක් කරලා තියෙනවා. නමුත් ඒ වීඩියෝ එකකටවත් ඔයාලට හරියන්නේ නැත්තම් තමයි මේ වීඩියෝ එක බලන්න ඕන. මොකද ඒ ක්‍රම වලට අනිවාර්යයෙන්ම හරියනවා. නමුත් ඒ සියලුම ක්‍රම වලට හරියන්නේ නැත්තම් ඔයාට මෙන්න මේ අද කියලා දෙන ක්‍රමය හරහා ඔයාගේ WhatsApp OTP කෝඩ් එක අනිවාර්යයෙන්ම ලබා ගැනීමේ හැකියාව තියෙනවා. එහෙනම් අපි වීඩියෝ එක බලමු කොහොමද මේ ඔයාගේ WhatsApp එක අලුතෙන් හදාගන්න යනකොට ඔයාගේ කෝඩ් එක OTP කෝඩ් එක ආවේ නැත්නම් ඒක ලේසියෙන් පාසුවෙන් ගෙන්නගෙන ඔයාගේ WhatsApp එක නැවත හදාගන්නේ කොහොමද කියලා. ඔන්න යාළුවනේ මගේ channel අලුත් කෙනෙක් නම් මේ පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ channel එකට එකතු වෙන්න. ඒ වගේම යාළුවනේ subscribe button එක click කරන් පස්සේ මේ දකුණු පැත්තේ එන bell icon එක click කරලා all click කරන්න අමතක කරන්න එපා. එතකොට මම දාන වීඩියෝ ඔයාලකට ඉක්මනින් notification එක මාරෙන් ගෙන්වා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම යාළුවනේ වීඩියෝ එක හොඳයි නම් like කරන්න අමතක කරන්න එපා. ඒ වගේම comment section එකේ comment එකක් දාන්න අමතක කරන්නත් එපා. හරි යාළුවනේ එහෙනම් අපි වීඩියෝ එකට යමු. යාළුවෝ මුලින්ම කරන්න ඕන ඔයා WhatsApp එක හදාගන්න යනකොට අපි හිතමු දැන් ඔයාලට OTP කෝඩ් එක එන්නේ නැහැ කියලා. ඔන්න ඔයා මේ Google search එකේ contact WhatsApp කියලා type කරන්න. මම ඔන්න මෙතන contact WhatsApp කියලා search කරලා මෙන්න මේ විදිහට මම search කරගන්නවා. ඊට පස්සේ ඔයා එන්නේ මෙන්න මේ වගේ තැනකට. ඊට පස්සේ ඔයා කරන්න ඕන මෙන්න මෙතන තියෙනවා link එක පළවෙනි link එක. ඒ link එක මෙන්න විදිහට touch කරන්න. ඊට පස්සේ එන්නේ මෙන්න මේ වගේ තැනකට. දැන් තමයි ඔයාලට මේ ටික පුරව ගන්න තියෙන්නේ. ඔන්න මම මෙතන පෙන්නන්නම් ඔයාලට. ඔන්න මෙන්න මෙතන තියෙන ඔයාලට පේනවා ශ්‍රී ලංකා කියලා කෙලින්ම ඇවිල්ලා තියෙනවා. ඔයාගේ WhatsApp හදාගන්න බැරි නම්බර් එක තමයි මෙතෙන්ට type කරන්න ඕන. මේ නම්බර් එක මෙන්න මෙතෙන්ට type කරනවා. type කරා ඊට පස්සේ ඔයාගේ වැඩ කරන Gmail address එකක් මෙතන දෙන්න ඕන. මම මගේ වැඩ කරන Gmail address එකක් මෙන්න මෙතන දෙනවා. ඊට පස්සේ ඒ email address එකම මෙතන ඔයාගේ උඩ ගහපු email address එකම මෙතන නැවත type කරන්න ඕන. ඔන්න මම ඒ email address එක මෙතන type කරා. ඊට පස්සේ පල්ලෙහාට ගිහිල්ලා ඔයා පාවිච්චි කරන ෆෝන් එකේ වර්ගය Android නම් නැත්නම් iPhone නම් ඊට පස්සේ ඔයා desktop එක පාවිච්චි කරනවා නම් ඒ ඕනම වර්ගයක් මෙතන ඔයා ටික් කරනවා. මම Android පාවිච්චි කරන්නේ. ඒ නිසා මම මෙතන මේ Android කියන උඩ ටික් එක දානවා. ඊට පස්සේ ඔයා කරන්න ඕන මෙතනින් පල්ලෙහාට ගිහිල්ලා ඔයා මෙතන type කරන්න. මම මේ type කරන ටික ඔන්න type කරන්න ඕන WhatsApp team OTP not received in my phone number. Please help me. Thanks team. මෙන්න මේ විදිහට type කරලා ඔයා අනිවාර්යෙන් මේ විදිහට type කරන්න. ඊට පස්සේ type කරලා ඔයා කරන්න ඕන මෙන්න මෙතන පල්ලෙහා තියෙනවා next setup කියලා. ඒ next setup කියන උඩ මෙන්න විදිහට touch කරන්න. ඊට පස්සේ ඔයා එන්නේ මෙන්න මේ වගේ තැනකට. ඊට පස්සේ ඔයා කරන්න මේ send questions කියන උඩට මෙන්න මෙතන තියෙනවා send questions කියලා. ඒක උඩ touch කරන්න මෙන්න මේ විදිහට. ඔන්න මම send question code එක touch කරා. ඔයාලට එතන පේනවා මෙන්න මෙතන තියෙනවා your questions has been sent කියලා. ඊට පස්සේ ඔයා කරන්න ඕන දැන් තමයි ඔයා කරන්න ඕන වැඩේ විනාඩි 10ක් විතර ඔයාගේ ෆෝන් එක off කරලා තියන්න. ඔන්න ඔයා විනාඩි 10ක් විතර ඔයාගේ ෆෝන් එක off කරලා තියන්න ඕන අනිවාර්යයෙන්ම. ඊට පස්සේ ඔයා නැවත ෆෝන් එක on කරන්න. ඕන් කරලා ඉවරලා නැවත ඔයා WhatsApp හදාගන්න යන්න. එතකොට අනිවාර්යයෙන්ම ඔයාගේ WhatsApp එක හදාගන්න පුළුවන් වේවි. බැරි වෙලාවෙ ඔයාලට බැරි වුණොත් ඔයාට WhatsApp team එකෙන් Gmail එකට අනිවාර්යයෙන් mail එකක් එවනවා. ඔයා WhatsApp එක හදාගන්න කොහොමද කරන්න ඕන කියලා. එතකොට ඔයා කරන්න ඕන ඔයා ෆෝන් එක off කරලා තියලා මගේ message ටිකත් ඔයාලට දාන්න. එන්නේ විදිහට තමයි message එක එන්නේ. මේ මම දාන message ටික තමයි ඔයාලට එන්නේ. එතකොට ඔයා බලලා ඔයා අනිවාර්යෙන් ෆෝන් එක ඒ කියන්නේ ඔයාලට හදාගන්න බැරි නම් අනිවාර්යෙන් ෆෝන් එක පැය 24ක් යනකම් ඔයා නැවත WhatsApp හදාගන්න යන්න එපා. පැය 24ක් ඇතුළත හදාගන්න නැතුව ඉඳලා ඔයා නැවත උත්සාහ කරන්න ෆෝන් එක
WhatsApp හදාගන්න. එතකොට අනිවාර්යයෙන්ම OTP එක එනවා. නමුත් මම දැන් කිව්ව ක්‍රමේ හරහා ඔයා මැසේජ් එක සෙන්ඩ් කරලා ඔයා ෆෝන් එක ඕෆ් කරලා තියන්න විනාඩි 10ක් 15ක් විතර. ඊට පස්සේ නැවත ෆෝන් එක ඔන් කරලා ඔයා WhatsApp එක හදාගන්න යන්න අනිවාර්යයෙන්ම ඔයාට ඔයාගේ WhatsApp එකට OTP කෝඩ් එක එනවා. එතකොට ඔයාට ලේසියෙන් පහසුවෙන් ඔයාගේ WhatsApp එක හදාගන්න පුළුවන්. බැරි වෙලාවට එහෙම බැරි වුණොත් ඔයාට අනිවාර්යයෙන් WhatsApp ටීම් එකකින් පැය එකමාරක් ඇතුළත කාලයක ඔයාට Gmail එකක් අනිවාර්යෙන් WhatsApp ටීම් එකකින් එනවා. බලලා ඔයාට ඔයාගේ WhatsApp එකේ කියලා ක්‍රමයට ඔයා හදාගන්න උත්සාහ කරන්න. එහෙම බැරි වුණොත් ඔයා අනිවාර්යයෙන්ම පැය 24 කලකන් ආයෙ නැවත WhatsApp හදාගන්න යන්න එපා. ඊට පස්සේ ඔයා අනිවාර්යයෙන්ම ඔයාගේ WhatsApp එක හදාගන්න අනිවාර්යෙන් ඔයාට හදාගැනීමේ හැකියාව තියෙනවා. අනිවාර්යයෙන්ම මම දැන් කිව්ව ක්‍රමය හරහා ඔයා WhatsApp ටීම් එක මැසේජ් එකක් දාලා විනාඩි 10ක් 15ක් ඔයාගේ ෆෝන් එක ඔෆ් කරලා තියලා නැවත හදාගන්න උත්සාහ කරන්න. ඔයාට අනිවාර්යයෙන්ම OTP එක ලැබෙනවා. එහෙනම් ඔයා මේ වීඩියෝ එක වටිනවා කියලා වට හිතනවා නම් අනිවාර්යයෙන් වීඩියෝ එකට ලයික් එකක් දාන්න, කමෙන්ට් කරන්න, ඒ වගේම තවත් බලන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා. මගේ channel අලුත් වෙන පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක ක්ලික් කරලා මගේ channel එකත් එකතු වෙන. හරි යාළුවනේ එහෙනම් මේ වගේ වැදගත් අලුත් වීඩියෝ කරන් හිටිය එකක් ගිහින් නම් ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.